කාලීන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ අංක 1 සියත මධ්‍යහන පුවත් විකාශය සමකින් මම අංජනා කරුණාරත්න ප්‍රථම නවදහනේ පුවත් සිරස්තල වෙත වරාය පෙට්‍රෝලියම් බැංකු ඇතුළු සේවා බ්‍රසක් අති විශේෂ ගැසට් නිවේදනයකින් අත්‍යවශ්‍ය සේවා බවට අත්‍යවශ්‍ය සේවා ගැසට් මගින් මර්ධනයට සූදානම් වන්නේපා වෘත්ති සමිතිය කියයි जनपति एक्सजाटी देशगुणिक विपर्यास समुव स्कॉटलैंड पलात संचरण सीमा हेट अलुम हतरेन अवसान समस्त जनगहन सीट हेत्तेवाक एन्नत्कर अवसान एमती केहेलिये यूरोपा संगमेट कियाई व्रट आलोके तबागेनीम अरुमुन बव एमती दिनेश कियाई व्रटे बलशक्ति अधिकारी विदेश व्रटकट दीम अतिशय भयानकाय पूज्य जबुरेवेल चंद्ररत्न हिमिकियाई दिवैन आसन्ने अडुपीडन कलापया एलहर गोवि उपवासेट अदट सतियाय देन देशीय पुआ वराय पेट्रोलियम सह रजे बैंकु एतुलु सेवा रसाक वहा क्रियात्मक वन परिधि अत्यावश्य सेवा यटतट अति विशेष गैसेट निवेदनयक मगिन पात कर तिबुनवा ए जनाधिपति गोटाबे राजपक्ष महतागे नियोगयकट अनुवाय एक दहस नवसियो हत्या नवे अंक पनस एक दरन श्रीलंका वराय अधिकारी पनते ही तुन्वन वगंती स्थापित श्रीलंका वराय अधिकारी विसीन ईट अदालव इटुकलियुतु वन्नावू हो अवश्य वन्नावू कवरवू स्वभावे सियलुम सेवावन वेड हो श्रमदायकत्वे पेट्रोलियम निष्पादन सह द्रव वायु एतुलु सियलुम इंधन सपियुम सह बेदाखेरीम व्रेकु आज्ञापनते अरमुनु संदहा वरायक लेस निर्वचने करैति ओनेम वरायक तुल नवकिन तेल हो इंधन बहर किरीम प्रवाहने किरीम गोड गबड़ा किरीम बार दीम हो इवत किरीमट अदाल सियलु कलियुतु हो अत्यवश्यवन सियलु मुसेवावन वेड हो ओनेम आकारेक श्रमे यदवीम बांड प्रवाहने संदहा श्रीलंका दुम्रिय डिपार्टमेंट सहा मगी प्रवाहने संदहा श्रीलंका गमनागमन मंडले मगिन सिदु करन सियलुम पोदु प्रवाहन सेवावन एकी पोदु सेवावन सेवा आवश्यकताव्याक अनुव पवत्वागन यामट अत्यवश्य वन्नावू नडत्तु सह आरक्षक हा मेहियुम पवत्वा गैनीम सियलुम डिस्ट्रिक्ट लेखम कार्यालय प्रादेशिक लेखम कार्यालय ग्राम निलधारी समृद्धि संवर्धन निलधारी कृषि पर्यशन सहकार एतलु सियलु डिस्ट्रिक्ट सह प्रादेशिक लेखम कार्यालय क्षेत्र मट्टमे निलधारिन विसिन इटुकल युतु वंडावू हो इटु किरीमट अवश्य वंडावू कवर हो स्वभावे सियलुम सेवावन वेड हो श्रमदायकत्वे श्रीलंका महाबैंकु एतलु सियलुम राज्य बैंकु सह रक्षण सेवा कटियुतु पलत्पालन आयतन मगिन सिदुकरण कसल कलमनाकरण सेवा कटियुतु सीमा सहित लंका सतुस समूपकार तोग विलंद संस्थाव आहार कोमसारिस डिपार्टमेंटु समूपकार संवर्धन डिपार्टमेंटु समूपकार समिति सह वी अलवी मंडले सीमा सहित लंका सीनी पुद्गलिक समागम मगिन इटुकरणु लबन सियलुम आहार पान द्रव्य एतलु जनतावट अवश्य अनिकुत सियलुम पारिभोगिक द्रव्य सपेयिम गबडा किरीम सह बेदा किरीम कटियुतु संबंधेन अवश्य हो कलयुतियै नियमित सियलुम सेवावन वेड हो ओनेम आकारेक श्रमे यदवीम पलात्सम यटतेवन सियलुम रजे कार्यालय मगिन इटुकलयुतु वन्नावू हो अवश्य वन्नावू कवर हो स्वभावे सियलुम सेवावन वेड हो श्रमदायकत्वे सौख्य सेवेट अदालव इटुकलयुतु वन्नावू हो अवश्य वन्नावू कवर हो स्वभावे सियलुम सेवावन वेड हो श्रमदायकत्वे तेपल डिपार्टमेंटु यटते क्रियात्मक वन देशीय सह विदेशीय लिपि मुद्रित द्रव्य सह पार्सल बार्गेनीम बेदाहरीम सह तोरतुरु वार्ता किरीम लियापतिंच लिपि वटिनाकम गेवा भारतीमे सेवाव देशीय सह विदेशीय अधिवेगी तेपल सेवाव औषध बेदाहरीमे विशेष सेवाव मुदल होमारु वेतुलु अनिकुत तेपल सेवावंट अदाल कार्यान मेसियाल्ड अति विशेष गैसेट निवेदनयक मगिन अत्यावश्य सेवा बवट पत कर तिबेनवा රජය අති විශේෂ ගැසට් ගසමින් අත්‍යවශ්‍ය සේවා නම් කරන්නේ හුදෙක් ජනතා ව්‍යාපාරයේ මර්ධනයට පවයි වෘත්ති සමිති නායකින් පවසන්නේ අති විශේෂ ගැසට් නිවේදන මුද්‍රණාලයේදීම කුණු පක්කියට දාන්නේයි ඔවුන් රජයට චෝදනා කරනවා අති විශේෂ ගැසට් නිවේදනය නිකුත් කරලා තියෙනවා වැඩ කරන ජනතාව ආරක්ෂා කිරීමට එළියට බැස්සවීම වැළැක්වීම සඳහා මර්ධනකාරී ගැසට් නිවේදනයක් ලෙසයි අපි මේක දකින්නේ ඉදිරි ක්‍රියාමාර්ග 3 වෙනි දාසිත වීදියට මේක වළක්වන්න ආණ්ඩුවේ ඒකාධිපති අත්නෝමතික ජනතා දේපළ විකිණීම නැවැත්වීමට ගන්න ජනතා බලවේගයේ මර්ධනය කිරීමටයි මේ අතිවිශේෂ ගැසට් නිවේදනය අපි රජයට කියනවා කොළ කෑලි වලින් නිවේදන වලින් බයිනස් වලින් මේ සතන එක අඩියක් ඕ පස්සට ගත නොහැකි බව ඔය
ඕක ගිහිල්ලා දහගත්තු මුද්‍රණාලේ කුණුබක්කේට දාන්න කියන එක පැහැදිලිව ප්‍රකාශ කරන්න. එළබෙන්න තුන්වෙනිදා සමස්ත විදුලි සේවකයෝ බලාගාර වැඩබිම් කාර්යාලයෙන් ඉවත් වෙලා කොළඹට පැමිණෙනවා දැවැන්ත විරුද්ධ උද්ඝෝෂණයක් සඳහා මේට සහාය පළ කරමින් වරායි සමස්ත සේවකෝ දහල් දුරට ජේටු ඉදිරිපිට උද්ඝෝෂණයක් කරන්න තීරණය කළා තිබෙනවා ඒවත් ඒ සංස්ථාව සේවකයෝ කොළොන්නාව සංකීර්ණ ඉදිරිපිට දැවැන්ත විරුද්ධ පවත්වන තීරණය කළා තිබෙනවා එදාට අපි මේ ජාතික සම්බන්ධ විකිණීමට ජාතික විරෝධතාවයක් මේ ආදතන ඒකාබද්ධව පවත්වනවා ඉන් අනතුරුව අපි තීරණය කළා තිබෙන වැඩවජන ක්‍රියාමාර්ගයට යන්න අනිවාර්යෙන් जनाधिपति गोटाबे राजपक्ष महता अद अलुवेम दिवेनेन पिटत्व गिया मेम समुलुव हेट सिट नोवेंबर 12 वनदा दक्वा पवैत्वेनवा එක්සත් රාජධානිය ස්කොට්ලන්තයේ ග්ලාස්ගෝ හි පැවැත්වෙන එක්සත් ජාතීන්ගේ දේශගුණික විපර්යාස පිළිබඳ සමුළුවට සහභාගී වීම සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද අලුයම දිවයිනෙන් පිටත්ව ගියා දේශගුණික විපර්යාස සහ ඊට මුහුණ දෙමින් කටයුතු කිරීමට රටවල් සැලසුම් කරන ආකාරය පිළිබඳව සාකච්ඡා කෙරෙන එක්සත් ජාතීන්ගේ දේශගුණික විපර්යාස පිළිබඳ සමුළුව හෙට සිට නොවැම්බර් 12 වනදා දක්වා පැවැත්වෙනවා නොවැම්බර් 1 වනදා සහ 2 වනදා යන දෙදින එහි ලෝක නායකින්ගේ සමුළුව සඳහා දේශගුණික විපර්යාසයන්ට එරෙහිව සටනේ තීරණාත්මක අවස්ථාව ලෙස පැවැත්වෙන මෙම සමුළුවට ලොව පුරා රටවල් 197ක රාජ්‍ය නායකින් රාජ්‍ය නියෝජිතින් විද්වතුන් ව්‍යාපාරිකයින් ඇතුළු ශාස්ත්‍ර රසක් නියෝජනය කරන 25,000ක පමණ පිරිසක් සහභාගී වෙනවා එක්සත් රාජධානියේ මෙතෙක් පැවති විශාලතම සමුළුව මෙය බවටද වාර්තා වෙනවා පරිසර අමාත්‍ය මහින්ද අමරවීර සුලම්බල සුලං සහ විදුලි ජනන ව්‍යාපෘති සංවර්ධන රාජ්‍ය අමාත්‍ය දුමින්ද දිසානායක ජනාධිපති ප්‍රධාන උපදේශක ලලිත් වීරතුංග විදේශ ලේකම් අඩ්මිරාල් මහාචාර්ය ජයනාත් කොළඹගේ පරිසර අමාත්‍ය ශිලේකම් වෛද්‍ය අනිල් ජාසිංහ යන මහත්වරුන් ජනාධිපතිවරයා සමග මෙම සංචාරයට එක්ව සිටිනවා. ඇමරිකානු සමාගමක් වෙත අපේ රටේ විදුලි බල අධිකාරිය පවරා දීම අතිශය භයානක බව මහා සංගරත්නයේ ඇතුළු පක්ෂ විපක්ෂ දේශපාලකින් පෙන්වා දෙනවා. මේ ඒ පිළිබඳව පළ වූ අදහස්. විදුලි බල මණ්ඩලයේ ඉන්න සේවකයෝ ඒ වගේ මේගොල්ලන්ගේ සංගම්වල ඉන්න අය කියනවා මෙතන යම් කුමන්ත්‍රණයක් වෙලා තියෙනවා ඒ නිසා තව දින 3-4කින් මේක අකුලා ගත්තේ නැත්නම් මුළු රටම අඳුරේලු. විශේෂවාර ඇමතුමාට හරි ලේසි කියන්න මම දන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. හැබැයි පහුවෙන්දට ඒක වෙලා. ඉතින් ඇමතිවරු මොකටද? රටක් අඳුරේ තබන්න අවශ්‍ය නැහැ. රටක් ආලෝකයෙන් තැබීම තමයි කාගේත් බැඳියාව. අපි මොන ප්‍රශ්න තිබුණත් ඒවා විසඳාගෙන තිබෙනවා. වැඩ වර්ධන සත්‍යයන් නොමැති ලංකාවේ බලශක්තිය විදේශ රටකට ඒකාධිකාරිය පිරිනැමීම ඕනම බලන මෝඩයෙකුට තේරෙන මහ විනාශකාරී තත්වයක්. කැබිනට් මණ්ඩලය තුල සිදු කරන කොමිස් ජාවාරම් රටේ සම්පත් විකිණීම පිළිබඳ ජාවාරම් සෙවීම සඳහා ජනාධිපති කාර්යසාධක බලකායක් පත් කළ යුතු තත්වයකයි තියෙන්නේ. ඇලහැර ගොවි උපවාසයට අදට සතියයි. අද දිවයින පුරා ගොවීන් පොහොර ඉල්ලා උද්ඝෝෂණයේ නිරතව සිටිනවා. මේ අතර විවිධ පුත්කලින් කාබනික පොහොර නිෂ්පාදනයේ සඳහා නොයෙකුත් අත්දා බැලීම්ද සිදු කරමින් සිටින බවයි වාර්තා වන්නේ. රසායනික පොහොර ඉල්ලා ඇලහැර ගොවීන් ආරම්භ කළ අකණ්ඩ උපවාසයට අදට දින 7ක් ගතවනවා. අද උදැසන ගොවීන් සහ ගොවි නියෝජිතින් වකමූණ නගර මැදේ සිට ගොවියාගේ මලගම යන පාටේ මුල් කරගනිමින් විරෝධතා පාගමනක නිරත වුණා. ඔවුන් අනතුරුව උපවාසය පැවැත්වෙන ස්ථානයට පැමිණියා. මෙතර ඇලහැර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ සිරිකඳුයාය ගම්මානයේ බඩීරිඟු අස්වැන්න බිඳ වැටී තිබෙනවා. ගොවීන් පවසන්නේ අවශ්‍ය කාල සීමාව තුළ රසායනික පොහොර නොලැබුණු නිසා සිය වගාවන් විනාශ වූ බවයි. කරල් නොමැතිව මල් පමණක් හටගෙන ඇති බවද ගොවීන් පෙන්වා දෙනවා. මේ දැන් මේ කරලට පොහොර නැතුව මේ කරල කඩන්න පුළුවන්ද කියලා බලන්න. තම දවස් 12කින් කඩන්න මේ ගහකවත් පීදිලා තියෙනවද කියලා බලන්න. කරල් තියෙනවද කියලා බලන්න. ඕන කෙනෙකුට පේනවනේ මේ මහත්ය මේක. ගරු ජනාධිපතිතුමනි දැන් අපිට ඔබතුමාට ඡන්ද දීලා පාරේ බහලා යන්න බෑ කඩේ ගාවට යන්න බෑ ගහනවා පාරේ යන්න බෑ ලැජ්ජයි රසායනික පොහොර ඉල්ලා ගොවීන් රටපුරා විරෝධතාවයේ නිරත වෙන පසුබිමක සමහර ගොවීන් දැන් කාබනික වගාවට යොමුව සිටිනවා ඒ අනුව කාබනික පොහොර නිෂ්පාදනය කළ හැකි යන්ත්‍රයක්ද වෙන්නපු නගරයේ පදිංචි නෙවිල් වැන්ඩලන් මහතා විසින් නිපදවා තිබෙනවා මෙහි පළමු යන්ත්‍රය වෙන්නපු ප්‍රාදේශීය සභාවට බාර දීම සිදු කෙරුණා
මෙම යන්ත්‍රයේ ඉතාමත් සහනදායී මිලකට ලබා ගත හැකි බවයි ඔහු පවසන්නේ. හිඟුරක්ගොඩ ප්‍රාදේශීය ගොවිජන සේවා මධ්‍යස්ථානයේට පොහොර මිටි 2905ක් ලැබී තිබෙනවා. මෙවර මහකන්නේට මෙම පොහොර භාවිතයට සූදානම් කර තිබෙනවා. මෙතර ලබුදුව ගොවිජන සේවා බල ප්‍රදේශයට අයත් මලිකස්සී ප්‍රදේශයේ පදිංචි වයිබී ලලිතා මහත්මිය ගැඩවිල් පණු දියර පොහොර සහ කාබනික පොහොර පමණක් භාවිත කරමින් ඉතා සාර්ථක ගෙවතු වගාවක් පවත්වාගෙන යනවා. පර්චස් 30ක පමණ වපසරියක යුත් මෙම නාගරික ගෙවත්ත ඉතා අලංකාර ලෙස සකස් කර තිබෙනවා. එළවලු පළතුරු මල් වර්ග මෙන්ම ඔසු පෙළද මෙම ගෙවත්තේ සරුවට වගා කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. දිවයින ආසන්නයේ අඩු වායු පීඩන කලාපයක් වර්ධනය වී ඇති බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. උතුර උතුරුමැද නැගෙනහිර සහ ඌව පළාත්වල ගිගුරුම් සහිත වැසි ඇතිවී හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. දිවයින ආසන්නයේ පවතින අඩු වායු පීඩන කලාපය තවදුරටත් ශ්‍රී ලංකාව ආශ්‍රිතව ස්ථානගතව පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කර තිබෙනවා. උතුරු උතුරුමැද නැගෙනහිර සහ ඌව පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරුන් සහිත වැසි ඇතිවිය හැකි බවයි වාර්තා වන්නේ. දිවයිනේ සෙසු ප්‍රදේශවලද සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී වැසි ඇතිවිය හැකි බවයි එම දෙපාර්තමේන්තුව නිවේදනය කරන්නේ. මේ අනුව ගිගුරුම් සහිත වැස් සමග ඇතිවිය හැකි තද සුළං සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට පියවර ගන්නා ලෙසයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. ඊයේ සවස බදුල හා බණ්ඩාරවැල ප්‍රදේශවලට ඇදහැලුණු අධික වර්ෂාවත් සමග බදුලෝය පිටාර ගැලීමෙන් නිවාස රසකට හානි සිදු වූ බවයි වාර්තා වන්නේ. මේ හේතුවෙන් හල්පේ දෙමෝදර හාලියල ප්‍රදේශයේ මාර්ග අවහිර වීම සහ නායෑම්ද වාර්තා වුණා. යන්න බෑනේ ඉස්සරහ. ඉහළ කොත්මලේ ජලපෝෂක ප්‍රදේශවලද ඇදහැලුණු අධික වර්ෂාව හේතුවෙන් ඉහළ කොත්මලේ ජලාශයේ වාන් දොරටු තුනක් අද අලුයම විවෘත කෙරුණා. මේ අතර නුවරඑළිය සහ කඳපොල ප්‍රදේශයේ පහත් බිම් රැසක් ජලයෙන් යට වූ බවයි අප වාර්තාකරු සඳහන් කළේ. දැනට ක්‍රියාත්මක පළාත් සංචරණ සීමා හෙට අලුයම අවසන් වීමට නියමිතයි. ඒ අනුව හෙට අලුයම 4 සිට පළාත් අතර ප්‍රවාහණයට අවසර හිමිවනවා. මේ අතර මාස 6කට පසු අඩුම කොවිඩ් මරණ ඊයේ වාර්තා වුණා. දැන් කොවිඩ් පිළිබඳ සම්පූර්ණ වාර්තාව. දැනට ක්‍රියාත්මක අන්තර් පළාත් සංචරණ සීමා හෙට අලුයම 4න් අවසන් වීමට නියමිතයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සමග පැවති කොවිඩ් මර්ධන විශේෂ කමිටුවේදී මෙම තීරණය ගනු ලැබුවේ. ඒ අනුව හෙට අලුයම සිට පළාත් අතර ප්‍රවාහණය සඳහා අවසර හිමිවනවා. බස් රථ ධාවනය සඳහා සියලු කටයුතු සූදානම් කර ඇති බවයි ජාතික ගමනාගමන කොමිෂන් සභාවේ අධ්‍යක්ෂ ජෙනරාල් නිලාන් මැරින්ඩා මහතා ප්‍රකාශ කළේ. මෙම මාස 31 වෙනිදා අලුයම සිට පළාත් අතර සංචාරන සීමා ඉවත් කිරීමත් සමග ජාතික ගමනාගමන කොමිෂන් සභාව විසින් සැලසුම් කරලා තියෙනවා. මගී ප්‍රවාහන පොදු බස් සේවා බස් රථ පළාත් අතර ධාවනයට කොළඹ සිට පිළපළාත් දක්වා ගමන් කරන බස් රථ පැස්සෙන් මාවත බස් පර්යන්තයේ සිට ක්‍රියාත්මකයි. ගමන් කරන මගීන් ආසනගතව පමණයි ගමන් කරන්න පුළුවන්. සියලු දෙනාම මුඛාවරණ පැළඳ සිටිය යුතුයි. අත්පිරිසිදු කරන දියර අපි ලබා දීලා තියෙනවා. මේ බස් රථවලට මගීන්ගෙන් අය කළ යුත්තේ නියමිත ගාස්තුව පමණයි. එළමින සඳුදා සිට සාමාන්‍ය පරිදි ප්‍රවේශ පත්‍ර ලබා ගනිමින් සීරු මගින්ට දුම්රියේ ගමන් කිරීමට අවස්ථාව හිමිවනවා. ඒ සම්බන්ධයෙන් දුම්රිය දෙපාර්තමේන්තුවේ සාමාන්‍ය අධිකාරී ධම්මික ජයසුන්දර මහතා මෙලෙස අදහස් පළ කළා. පළාත් සංචරණ සීමා ඉවත් කිරීම සමග
ලැබෙන සඳුදා දින දුම්රිය ගමන් වාර 152ක් පමණ ධාවනය කිරීම සඳහා දුම්රිය දෙපාර්තමේන්තුව අවශ්‍ය කටයුතු යොදා තිබෙනවා. ඒ අනුව පළාත් සහ අන්තර් පළාත් දුම්රිය එදින ධාවනය වෙනවා. එමෙන්ම දුම්රිය මගින් සඳහා පනවා තිබූ සීමා ඉවත් කර ඇති බැවින් සියලුම දෙනාට දුම්රිය නිගාවන් කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා. සඳුදා දින දුම්රිය ගමන් වාර ප්‍රමාණය 152ක් පමණ වෙනවා. මෙරට තුල දෛනික කොවිඩ් මරණ සංඛ්‍යාවේ පැහැදිලි අඩුවක් දක්නට ලැබෙනවා. දින 181කට පසු මෙරට දෛනික අඩුම කොවිඩ් මරණ සංඛ්‍යාවද ඊයේ වාර්තා වුණා. ඒ මරණ 10ක් ලෙසයි. අදාළ මරණ පෙරේදා දින සිදුව ඇති බවයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කළේ. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 13706 දක්වා ඉහළ ගොස් තිබෙනවා. බණ්ඩාරවල දකුණු කැබිල්ලේවල විහාරස්ථානයේ පසුගියදා පැවති පින්කමකට සහභාගී වූ පුත්කලෙකු කොවිඩ් රෝගියෙකු බවට තහවුරු වී තිබෙනවා. ඒ අනුව එම විහාරස්ථානයේ භික්ෂුන් වහන්සේ සිවුනමක් රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ සඳහා යොමු කිරීමටයි සෞඛ්‍යාංශ කටයුතු කළේ. එෙහිදී ස්වාමින් වහන්සේ සිවුනම හා තවත් පුත්කලින් දෙදෙනෙකු කොවිඩ් රෝගීන් බවටයි තහවුරු වී තිබෙන්නේ. මේ අතර පියා කොවිඩ් රෝග ලක්ෂණ වලින් පෙළමින් සිටියේදී දරුවෙකු පාසල් එවූ පොතක්ද වාර්තා වුණා. මේ හේතුවෙන් පාසලේ අනෙක් දරුවන්ගේ ජීවිතද අද අනාරක්ෂිත තත්ත්වයකට පත්ව තිබෙනවා. ඔබට හා ඔබේ දරුවාට කොවිඩ් ලෙස විශ්වාස කළ හැකි යම් රෝග ලක්ෂණයක් ඇත්නම් දරුවා පාසලට එවීමට කටයුතු කරන්න එපා. මෙම පණිවිඩය සෞඛ්‍ය බලධාරීන් කීප වතාවක්ම ඔබට මතක් කළ යුතු බව කිව යුතුයි. ඊයේ දිනේදී කොවිඩ් රෝගීන් 556 දෙනෙකු වාර්තා වුණා. මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාවද සටහන් වන්නේ 539416ක් ලෙසයි. මේ අතර මෙරට සමස්ත ජනගහනයෙන් 70%ක් එන්නත් කරණයට ලක් කර ඇති බව සෞඛ්‍ය අමාත්‍ය කේලිය රඹුක්වැල්ල මහතා යුරෝපානු සංගමයේ නිලධාරීන් පිටිසක් හමුවේ ප්‍රකාශ කර තිබෙනවා. ඒ ශ්‍රී ලංකාවේ හා මාලදිවයිනේ යුරෝපා සංගමයේ තානාපති ඩෙනී චයිවි මහතා ඇතුළු පිරිසක් සෞඛ්‍ය අමාත්‍යාංශයේදී සෞඛ්‍ය අමාත්‍යවරයා හමු වූ අවස්ථාවේදී අවුරුදු 30 වූ ජනගහනය මුළුමනින්ම පූර්ණ එනත්කරණයට ලක් කර ඇති බවද අමාත්‍යවරයා මෙහිදී පෙන්වා දුන්නා. මධ්‍යහනපත් විකාශය අවසන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.